උඩින් ගිහින් තිබ්බ එවුන් ගොඩක් උඩදී හුකාගෙන ඩැඩි කෙනෙක් නෙමෙයි බබ්බු ගොඩක් කැපේ වඩාගත්තා අපි නසික් කඩාගත්තා නැති උන්නම් අනාගත්තා අදාගන්න බැරි උන්නම් හලාගන්න ටටා කිව්වා ගොඩක් එවුන් තරාසි කඩාගත්ත හින්දාම දරාගන්න බැරි අපි ජීවිතේ වින්දාම කැරියෝ දැන බින්දාම ඉතුරුනා පින්දාම සතුට යනු තැටි උඩට බඩු දාලා පින්බාම කාල තුනී වෙන්න සුරා මේරේ මච්ච පම ඒ කරොත් වැඩ ෆුල් ස්ටොප් මන් දැම්මේ නෑනි කොම පාප මිත්‍ර සේවනේ මාව හරි පාරේ අරන් ගියා තොගේ යාළුවෝ කුඩු ගාලා වලම්පිකන් අරන් ගියා කුඩු ගැව්වොත් ඉඳන් කුඩක් නැති වේවි සසර ඇති වේවි මට මාද නැති වේවි විසිරේවි යාළුවා නන්නසක පැතිරේවි දෛවය පෙරලන්න සරදම් මිකිරේවි දෛවය සරදම් ගොඩ යන්නට බේරමා වේස් පලයි මයකම් වස් දොස් දුරු වෙන්නට මුලට එපා සල්ලි යකට තවත් බින්දු ඕනේ බා දුරට විතර නෙමෙයි ළඟටත් මේවා ඇපල් වෙන්න ඕනේ තරහ වෙලා වගේ ගෑනු උඹලා කපල් වෙන්න ඕනේ කයියේ විතරයි වැඩක් නෑ උඹලා බෆල් වෙන්න ඕනේ සල්ලි ඉබේ අතර එන්නේ නෑ හසල් දෙන්න ඕනේ මුන්ට කියලා දීලා පුකක් දෙන්න ඕනේ දීනසි තරගේ පසුබසි මුලා මතක කර මැද ඉඳන් බනි අගට මග දනි දැනගත් දිගති සර්පය දැන ළඟටම ගනි මං ඉස්සුව තාප්පෙ ලිස්සුව ඌ රිද්දන්න බෑමේ මිනිස්සු මරු රැප් කන්ද මුදුනේ මාව දිස්සුනලු දිල් ගහන්න සෙට්ටුන පිස්සමරු මාළු දැක්කේ විල ඉස්සමලු තාමත් ඒ පිස්සමලු උඹ රජෙක් නෙමෙයි කොල්ලෝ උඹ දිසාපාමෝ සායනලු උඹ ෆිල්ම් එකේ මමයි ශාරුක් උදව් ඕනේ වගේ ඔන්න දුන්න කිහිලිකාරු hina යනවා හුත්ත මට උඹ විහිළුකාරු මම කොල්ලන්ගේ හදවතේ කොහෙද තෝ තාම යුනිට් වලින් දාන් අපි හොයනවෝ නිකම් බෝවගේ තනක් වෙන කොහෙද බ්‍රෝ පෙරිය මුල්ල හන්දිය මාව බස්සන්න සපත් දෙන්නේ ප්‍රබයි මයි උඹලගේ බස්සන්න කෙල්ලේ ඔය බෑත් දෙක පොඩක් ගස්සන්න ආයේ ආවා පෙරිය මුල්ල නුවර අස්සන්න සුන්බුන් සමගම ගින්නත් නිවියයි ගින්නත් ගෙවියයි පිය විසියයි 24 තියයි රැප් අදිතියයි රැප් ගංගාව නොමසිතියයි එයා ගංගා නම් රැප් ගලා යන්නේ වගේ නයිල් ඒ කන්සා මගේ රැප් පොතල ගහපු ගමන් හයි ඒ උඹ නම් බන් කැප් උඹේ සද්ද කටිමයි ඒ බර පන්තිය හෙවි වේට් ගහන්නේ අතින් පයින් යා වැටුණු වලේ ගොඩ එන්නේ වලකටෙම ඇවිල්ලා ඒ රැප් නම්බර් මේවා ඩෙවල් මිරිස් වගේ දැවිල්ලා ඒ නම නම් කෙල්ලෝ ඉතින් නැමිල්ලයි මේ කඩහන මට නම් බන් දෙයියෝ දීපු වැවිල්ලයි අපපු මගේ ඇරපු ගැම්මට ප්‍රතිපදි කඩපු මේ ගැනු ගැන දුක කියන් අඬපු හඳ ගැන රැප් දෙද්දි අද හඳ චූන් හිතවත් වෙවි මු පිටපත් දිදි ඒ නාට්‍ය රංගනේ නළුවා බුදි පුතා ඕනද ටොපි යන්සේ ඉඳන් කොපි ආසට කල් ගන්න මෝඩද තොපි තා ඕනද රොටි Happy birthday, dear citizen. Happy birthday to you. Happy birthday to you. Happy birthday to you. Happy birthday, dear citizen. කාලකන්‍ය තාමනේදී නැගිටපන් වැඩට යන්න. නාදප්පා මගේ ජීවිතේ හොඳම කඩේම පැන්නේ මම. මේ කඩේම පැනලා අවුරුදු 2ක් වෙනවා. ලෑස්ති වෙලා වැඩට යන්න. නේ අප්පා තවඩයක් කියලා නෙදිය ගන්නම්කෝ. අද උඹ යන්න ඕන වැඩට. ආරය තවඩයක් කියලා නෙදිය ගන්නම් අප්පා. තරුණ වාස කියොතින් ආයේ ගන්න වෙන්නේ නෑ. කන්න බොන්න ඕනේ කාලේ දුක් විඳින්න බෑ. අද වගේම දවසක් තව දැන් ආයෙත් එන්නේ නෑ. අම්මේ මට නම් වැට්ට යන්න බෑ මම නම් වැට්ට යන්නේ නෑ. තරුණ වාස යනවා මේකෙන් ගත්තා වී බැලට යන්න නෑ කිඩි වෙලා වාට පාස්සු වියා. අම්මා ගෙදර ඉද්දි කාලේ යනවා මේකෙන් ගත වෙලා. බඩට යද්දි විතර කැමේ වෙලාව යන්න තොලත වෙලා. ඔන්න ආවා කට්ටිය මේ කාල කන්නේ කැන්සිය. අම්මා දුන්නේ කණ්ඩ සල්ලි ගන්න ගිනි පෙට්ටිය. හොඳට ඉන්න ඕනේ කියලා ගෙදර ඉඳලා වැට්ට යද්දි පාප මිත්‍ර ආසරයෙන් එන්නේ බුණ්ඩ වීඩියෝ. අයිට කාලා හතට බුදි මං ඉස්සර මේ ආසරේට වැටුණු පස්සේ නිදිය ගත්තේ එලි වෙලා. මං ගෙදර ඉඳි ඥාති පිරිස ආදරේ කරා. කාගේ අස්වහද්ද දන්නේ නෑ මං කොල්ලෝ ආසරේ කරා. උඹලා ගෙදර හිටියෝ සමනලයි කොල්ලෝ දෙන්නේ තනතුර. සමාජයේ පිරිමි කමට ලැබෙන අනතුර. වයසලා ඇතුළා වෙද්දි කොල්ලෝ එලි බහින්නේ ඒකින්ද පිරිමි කමට තමයි ලෝකේ ලොකුම කරදර. මං හැදිලා ඉන්න බැලුවා මුන් හැදෙන්න දෙන්නේ නෑ. අගෙදර හිටියෝ සමාජයට මුණ දෙන්න බෑ. මං ආකල් දාන කාටවත්ව පෙන්න ගන්නෙ නෑ. අම්මා චූටි පුතා හරිම නෝටි ඔයා දන්නේ නෑ. අම්මේ තරුණ වාස කියොතින් ආයේ ගන්න වෙන්නේ නෑ. කන්න බොන්න ඕනේ කාලේ දුක් විඳින්න බෑ. අද වගේම දවසක් තව දැන් ආයෙත් එන්නේ නෑ. අම්මේ මට නම් වැට්ට යන්න බෑ මම නම් වැට්ට යන්නේ නෑ. තරුණ වාස කියොතින් ආයේ ගන්න වෙන්නේ නෑ. කන්න බොන්න ඕනේ කාලේ දුක් විඳින්න බෑ. අද වගේම දවසක් තව දැන් ආයෙත් එන්නේ නෑ. අම්මේ මට නම් වැට්ට යන්න බෑ මම නම් වැට්ට යන්නේ නෑ. කවුද කියන්නේ වැරදි
කරන්නේ යාළුවෝ පාතු කරලා කුප්පුනේ පොවන්නේ බොලමේ ලදළුවෝ මං ආන දෙයට උත්තරේ දියන් උඹට විශ්ස පැලනනේ තාම තනියෙන් තීරණේ කරන්න බැරි නම් පුරුවෝ අම්මා ගෙදර කූඩුවයි කියන්නේ වෙනම තැන් දෙකක් උඹලා කූඩුවේ නම් ජීවිතේ ගෙවන්නේ නෑනේ ෆන් එක සල්ලි තියෙන උන්ට ආතල් ගන්න දන්නේ නෑ අපි ආතල් ගන්න කාටවත් පින්න ගන්නේ නෑ කෙල් ඒකම නෑනේ අකොල්ල බොඩි විනාට කෙල් ලොදායක් ගානේ එකක් දිමාර දුකයි නැන් තාත්තා කියපු ඇයට චාටු ගාලා බා රගන්න හැදුවේ නඩුව කරගහන්න ගෙතිය ගත්තේ බල්ලෝ එක්ක නම් නැගිට්ට මැක්කෝ එක්ක මැක්කෝ ලගින කම්ම හිටියේ කසන ආතල් ගන්න එක්ක තරුණ වයසේ ගෙවන කාලේ කසන තන වගේ මුලදි කසල පව් වුණාම පළු දායියන්ගේ පිට ගත්තේ ආයුධය ගහන්නේ තාත්තා කරාටි දන්නේ නෑ පලාත කිවර වැඳලා මම සමාව ගත්ත කියලා දෙන්නේ නෑ ආයෙත් මේම වෙන්නේ නෑ දාන විදිය දන්නේ හින්ද දෙයියෝ බේරගන්නේ නෑ තරුණ වයසේ කියොතින් ආයෙ ගන්න වෙන්නේ නෑ කන්න බොන්න ඕනේ කාලේ දුක් විඳින්න බෑ අද වගේම දවසක් තව දැන් ආයෙත් එන්නේ නෑ අම්මේ මට නම් වැට්ට යන්න බෑ මම නම් වැට්ට යන්නේ නෑ තරුණ වයසේ කියොතින් ආයෙ ගන්න වෙන්නේ නෑ කන්න බොන්න ඕනේ කාලේ දුක් විඳින්න බෑ අද වගේම දවසක් තව දැන් ආයෙත් එන්නේ නෑ අම්මේ මට නම් වැට්ට යන්න බෑ